Hello guys, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අදත් වෙනද වගේම සචිකෝන් YouTube channel එකට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ අපි කොහොමද typing job එකකින් 12000ක් වගේ ලොකු මුදලක් එක දවසින් හොයන්න කියලා. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපි මුලින්ම යන්න ඕන freelancer.com කියන වෙබ්සයිට් එකට. මම ඒක ඔයාලා description box එකේ සහ පළවෙනි comment එකේ pin කරලා තියන්න. ඔයාලා ඒ link එකෙන් යන්න පුළුවන්. අපි මුලින්ම click කරන්න ඕන මෙන්න මෙතන තියෙන earn money freelancer කියන box එක click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන first name එක last name එක සහ email එක සහ password එක දෙන්න තියෙනවා. මුලින්ම අපි දෙමු first name එක. මෙතන දෙන last name එක. ඊට පස්සේ මෙන්න මෙතන වැඩ කරන email එකක් දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ගහන email එක සහ password එක හොඳට මතක තියාගන්න ඕන. අපිට පස්සේදී ඒ email එක සහ password එක ඕන වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන tick එක දාලා join freelancer කියන බොත්තම ඔබන්න. ඊට පස්සේ අපි මෙතෙන්ට දෙන්න ඕන username එකක්. මෙතන තියෙන පල්ලෙහා තියෙන username එකත් ඔයාලට දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට custom username එකක් දෙන්න පුළුවන්. මේ වගේ සචි 234 දැක්ක නේද මෙන්න මෙතන error එකක් දෙනවා. ඒ කියන්නේ මේ username එක already registered කියලා. ඒ කියන්නේ මේ username එක කවුරුත් පාවිච්චි කරලා දෙනවා. අපි ඒකින් වෙන එකක් දෙමු. ඊට පස්සේ මෙන්න මෙතන I want to work and I want to hire කියලා තියෙනවා. එතනින් අපි click කරන්න ඕන I want to work කියන එක. ඊට පස්සේ මෙන්න load එකක් load. ඊට පස්සේ අපිට මෙතන select කරන්න තියෙන ඔයාගේ skills. අපි මෙන්න මෙතන category එක තෝරන්න ඕන writing and content කියන එක. ඊට පස්සේ ඔයාලා මෙතනට ඔයාලට පුළුවන් content 20ක් දෙන්න පුළුවන්. මම දැන් දෙන්න 10ක් තෝරන්න. content writing, article writing උත් දාන්න, copywriting, research writing, creative writing, editing. මම මෙතන තාම 6ක් තෝරලා දෙනවා. මම තව 4ක් තෝරන්න. copy typing and pdf. ඒ වගේම අන්තිම එක වශයෙන් මෙතන යට wikipedia වගේ වත් තියෙනවා. ඔව් ඒකත් ඔන්න දැන් මම 10ක් select කරා. ඊට පස්සේ අපි මෙතන next කියන එක click කරන්න. ඊට පස්සේ මේක skip කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන personal details. ඔයාලා මෙතන first name එක last name එක දෙන්න. ඊට පස්සේ මෙතන next කියන එක බටන් එක click කරන්න. ඔයාලා මෙතන දෙන්න copy typing කියලා. ඊට පස්සේ මෙතනට ඔයාලා ගැන description එකක් දෙන්න. මම ඒක දැන්ට copy කරන් ඇවිල්ලා තියෙනවා. මම ඒක මෙතන paste කරන්න. මේ වගේ description එකක් දීලා ඉවරලා ඔයා මෙතන next කරන්න. ඊට පස්සේ මෙතන language එක තෝරන්න තියෙන්නේ. මෙතනට අනිවාර්යයෙන්ම English දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනට උපන්දිනය දෙන්න. මෙතනට අනිවාර්යයෙන්ම අවුරුදු 18ට වඩා වැඩි එක්කෙනෙක්ගේ උපන්දිනයක් දෙන්න. ඔයා අඩු වුණත් ඊට පස්සේ මෙතන next කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එකට verify කරන්න කියලා email එකක් ඇවිල්ලාදී අපි දැන් යමු Gmail එකට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන freelancer.com එකෙන් අපිට email එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒක. ඊට පස්සේ මෙතන කොළ පාට බොත්තමක් තියෙනවා verify your email address කියලා. අන්න ඒක click කරන්න.
ඊට පස්සේ මේ වගේ අපි අලුත් ටැබ් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙන්න මේක ස්කිප් කරන්න. මෙන්න මෙතන තියෙන skip for now කියලා. හරි දැන් අපි සාර්ථක sign in වෙලා තියෙන්නේ. ඒ වුණාට අපි තාම ඉවර නැහැ. තව තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අපිට phone number add කරන්න තියෙනවා. මෙන්න මෙතන verify via SMS කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන phone number එක ඉස්සරහා තියෙනවා add phone number කියන එක. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන country එක තෝරලා මෙන්න මෙතන phone number එක දෙන්න. වැඩ කරන phone number එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන I am not a robot කියලා confirm කරලා send verification code කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ දුන්න number එකට verification code එක ඇවිල්ලා ඇති. අන්න ඒ code එක මෙන්න මෙතෙන්ට දෙන්න ඕන. මට දැන් මේ කෝඩ් එක ඇවිල්ලා තියෙන එකකින්ද මම මේ කෝඩ් එක දෙනවා මෙතෙන්ට. ඊට පස්සේ කෝඩ් එක ගහලා ඉවරලා මෙන්න මෙතන verify code කියන බොත්තම ඔබන්න ඕන. අපි දැන් සාර්ථක phone number එක add කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් ආයෙත් profile එකට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා city එක. city එක ඔයාගේ ළඟම city එක දාන්න. මම දානවා මට ළඟම city එක. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන postal code කියලා එකක් තියෙනවා. එදින්න ඔයාලට දෙන්න ඕන ඔයාගේ ළඟම city එකේ postal code එක. ඔයාලා postal code එක දන්නේ නැත්නම් ඔයා Google එකට ගිහිල්ලා ඔයාලා search කරනවා ඔයාගේ ළඟම city එකේ නමයි සහ postal code කියන. ඊට පස්සේ මෙන්න මෙතන පේනවා මගේ ළඟම city එකේ postal code එක. අන්න එක මම copy කර ගන්නවා. ඊට පස්සේ ආයෙම website එකට ගිහින් මෙන්න මෙතෙන්ට ඒක paste කරලා ඊට පස්සේ save setting කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා this field is required. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් ඕන ඔයාලා address එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන location එක අහනවා. location එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන save දෙන්න. හරි දැන් save වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි යමු home page එකට නැවතත්. ඊට පස්සේ අපිට මෙන්න මෙතන තියෙනවා අපිට තියෙන project ඒක තමයි අපි කරන්න ඕන. ඔයාලට පේනවා මෙන්න මෙතන $18ක් කියලා තියෙනවා. $18 කියන්නේ අපි බලමු දැන් තියෙන ඩොලර් විනිමය අනුපාතයත් එක්ක කොච්චර මුදලක්ද කියලා. හරි $18ක් කියන්නේ අපි බලමු කොච්චර මුදලක්ද කියලා. ශ්‍රී ලංකන් සල්ලි වලින් රුපියල් 5405ක්. ඒක නිසා මේකේ එක දවසක් වැඩ කරත් ඇති රුපියල් 5400 ගණක් හම්බ වෙනවා. ඉතින් අපි දැන් මේක ඇතුළේ පොඩ්ඩක් ගිහිල්ලා බලමු. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට description එක දෙන්න ඕන. මම දැන්ට පොඩ්ඩක් දාන්න නැහැ.
ඊට පස්සේ මෙතන hourly rate එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඒගොල්ලෝ අපිට පැයකට කොච්චර විතර ගෙවන්න ඕනද කියලා මෙතන අඩුවෙන් දෙන ගානට ඔයාලට ජොබ් සම්බන්ධ ප්‍රමාණය ප්‍රතිශතය වැඩි. ඒ හින්දා මම දානවා 10ක් විතර. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ ඇඩ්‍රස් එක සෙට් කරන්න ඕන. ඊට පස්සේ මෙතෙන්ට zip code එක දෙන්න ඕන. ඊට පස්සේ මම මෙතෙන්ට save කියලා දෙන්න. අනිවාර්යයෙන්ම මෙතෙන්ට ප්‍රොෆයිල් ෆොටෝ එකක් ඉල්ලනවා. මේ විදිහට ප්‍රොෆයිල් ෆොටෝ එකක් දෙනවා. set as profile photo picture කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ profile photo එක add වුණා. ඊට පස්සේ මෙන්න මෙතන hourly rate එක අනිවාර්යයෙන්ම ඩොලර් ගොඩක් වැඩි ගණන් දෙන්න එපා. ඒකට ඔයාලට ජොබ් එක හම්බ වෙන ප්‍රතිශතය ගොඩක් අඩුයි. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාගේ ළඟම ටවුන් එක දෙන්න. ඊට පස්සේ මෙතනට postal code එක ඔටෝම generate වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන save කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා දෙන්න ඕන මෙන්න මෙතන place bid කියන එක. ඒක දුන්නා පස්සේ මෙන්න මෙතන area එකක් එනවා. Please enter your proposal කියලා. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලා describe your proposal. ඒ කියන්නේ මෙතනට හොඳ proposal description එකක් දෙන්න. ඒතකොට තමයි ඔයාගේ job එක හම්බ වෙන්න ප්‍රතිශතය වැඩි. ඒකට මම දැන් එකක් ලියාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන place bid කියන එක දෙන්න. හරි මගේ බිඩ් එක දැන් එකතු වෙලා තියෙන්නේ මේකට. ඔයාලට දවසකින් පස්සේ ඔයා ඊමේල් එක චෙක් කරලා බලන්න. ඔයාලට ෆ්‍රීලාන්සර් එකකින් ඊමේල් එකක් ඇවිල්ලා ඇති. ඔයාලට හරියන ජොබ් කියලා. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලා එයාලා දෙන්න ඩිස්ක්‍රිප්ෂන් එක හොඳින් කියවලා ඒක විදිහට හදලා එයාලට යවන්න. ඔයාලා එහෙම කරලා හොඳට සල්ලි හම්බ කරන්න. ඉතින් අදගෙන වීඩියෝ එක හොඳයි නම් අපිට subscribe කරන්න. ඒකම bell icon එක click කරන්න. දැන් අපි බලමු මේක කොහොමද අපේ බැංකුවටම ගන්න කියලා. withdrawal එක අපේ බැංකුවටම කෙලින්ම ගන්න බෑ මේකෙන්. PayPal හෝ Skrill account එක කරා තමයි අපිට ගන්න වෙන්නේ. අපිට PayPal වලින් කෙලින්ම බැංකුවට දාන්න පුළුවන්. ඒ වගේම Skrill account එක කෙලින්ම අපිට බැංකුවට සල්ලි දාන්න පුළුවන්. අපි බලමු කොහොමද withdrawal එක ගන්න කියලා. ඉතින් අපි මෙතන තියෙන profile icon එක click කරලා මෙතන withdrawal funds කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන direct withdrawal දෙනවා. හැබැයි මේක දෙන්නේ තෝරාගත් countries වලට විතරයි. ඒක නිසා අපිට පාවිච්චි කරන්න PayPal සහ Skrill method වලින් තමයි අපිට බැංකුවට සල්ලි ගන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති Skrill account එකක් තිබුණා කෙලින්ම බැංකුවට සල්ලි ගන්න පුළුවන්. ඒ වගේ PayPal වලත් එහෙමයි. අද මම කියලා දෙන්නේ PayPal වලින් කොහොමද withdrawal එකක් ගන්න කියලා. මෙතන PayPal කියන එක click කරන්න. ඊට පස්සේ අපිට එන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒක මෙතන start trial now කියන එක දෙන්න නැතුව මෙතන ඒක skip කරන්න. skip කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතන වීඩියෝ ගන්න ඕන amount එක දාලා මෙතන ඩොලර් කියලා මාක් එක දාලා මෙතන වීඩියෝ කරන්න. ඔයාලා බලන්නේ මෙතන අඩුම minimum withdrawal එක ඩොලර් 30යි. ඒකින්ද ඩොලර් 30ක් එකතු කරාම පස්සේ තමයි මේක withdrawal කරන්න පුළුවන්. කොහොමද ඉතින් අද ගෙන අපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපිට subscribe කරන්න. ඒ වගේම මේ
වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. අපි නැවත හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. සුබ දවසක්.